The 72nd anniversary of the Sri Lanka Army was celebrated this morning at the Gajaba Regimental Headquarters in Saliapura in Anuradhapura under the patronage of President Gotabaya Rajapaksa. The head of state was given a warm welcome at the state-of-the-art new parade ground. After declaring the open of the new parade ground on the regimental headquarters, the president was invited to review the ceremonial parade by the parade commander. විශේෂයෙන්ම අද පුලමියෙන්ම ත්‍රිවිධ හමුදාවටම ස්තුතිවන්ත වෙන්නට ඕන මේ රටේ පසුගිය වසර දෙක තුල ඔබ කළ සේවය ගැන අපි මුහුණු දුන්නු COVID වසංගතය පාලනය කරගන්නට කළ කැපවීම ගැන. ඒ නිසා අපිට අද ඒ පාලනය කරගන්නට පුළුවන් වුණු එන්නත ලබා දීමේදී ඉහළම තැනක සිටින ලෝකේ රටක් බවට අපිට පත් වෙන්නට පුළුවන් වුණේ ඒ ඔබ කළ සේවය නිසායි. ඒ වගේම මම බලයට ආවට පස්සේ කිව්වා මේ රටේ ජාතික ආරක්ෂාව ප්‍රමුඛත්වයක් දීලා මම වැඩ කරනවා කියලා. ඒකට අවශ්‍ය සුදුසු නිලධාරීන් මම ඒ ස්ථානවලට පත් කළා තිබෙනවා. අපි බෙදුම්වාදී ත්‍රස්තවාදය පරාජය කරා. දැන් අපි ඒක ස්ථාවර කරන්නට ඕන. ඒට හේතු වුණු කරුණු වලට අපි විසඳුම් දෙන්නට ඕන. ඒ පළාත් අපි දියුණු කරන්නට ඕන. පළාත්වල ඉන්න ජනතාවගේ ජීවන තත්ත්වය ඉහළ නංවන්නට ඕන. ඊළඟට තියෙන අන්තවාදී ආගම් ත්‍රස්තවාදය මුළු ලෝකයේම පවතින දෙයක්. ඒකට අපිට මොහොන දෙන්නට ඕන. එවැනි දෙයක් මේ රට තුල ඇති නොවන ආකාරයට මම ඒ ජනතාවට පොරොන්දු වුණු දෙයක් මම ඒ ඉෂ්ට කිරීමට කැප වෙලා ඉන්නවා. අපි පසුගිය අවුරුදු දෙකම සටන් කළේ මේ කොවිඩ් වසංගතය පාලනය කරගන්නට. රට වසා තැබීම් විවිධ පාලන මේවා නිසා අපි ආර්ථිකයේ විශාල පසුබෑමකට පත් වෙන්නට සිද්ධ වුණා. මම නිදහසට කරුණු කියන්නේ නැහැ ජනතාව වෙනුවෙන්. නමුත් මේ තත්ත්වයේ යටතේ අපි විශාල වැඩ කොටසක් කළා තිබෙනවා. හැබැයි ජනතාව මා කෙරෙහි රජය කෙරෙහි අපි ඔවුන් බලාපොරොත්තු වුණු ආකාරයට වැඩ වුණේ නැහැ කියන එක ඔවුන්ගේ අප්‍රසාදයක් තියෙනවා. ඒක මම පිළිගන්නවා. මම විතරක් නෙවෙයි සියලු බැති ඇමතිවරු එක පිළිගන්නට ඕන. නමුත් අපි මේ කොවිඩ් තත්ත්වය පාලනය කළා නව සාමාන්‍ය තත්ත්වයක් යටතේ මේ රට විවෘත කළා නව ජවයකින් මේ රට ඉදිරියට ගෙනියන්නට මම ජනතාව වෙනුවෙන් පොරොන්දු වෙනවා. එදා මම පොරොන්දු වුණු විශේෂයෙන්ම නව විවස්ථාවක් ලබා දීම මගේ මීළඟ අවුරුද්ද ඇතුළතදී මම කරනවා. ඒදී විශේෂයෙන්ම ජනතාව බලාපොරොත්තු වුණු මේ නව ඡන්ද ක්‍රමයක් ඇති කිරීම. ඒ මම එන අවුරුද්ද ඇතුළත කරනවා. ඊයේ හවස මම රුවන්වැලි සෑය වැඳ ගන්නට ගිය වෙලාවේ ඒ අර පඩිපෙළ නගිනකොට තරුණ ස්වාමීන් වහන්සේ නමක් මට කිව්වා ජනාධිපතිතුමා එක රටක් එක නීතියක් ගේනවා කිව්වා අපි ඒක ගැන බලාගෙන ඉන්නවා මම මේ අවුරුද්ද ඇතුළතත් ඒ පොරොන්දුව ඉටු කරනවා ඒ වගේමයි ජනතාව මගේ බලාපොරොත්තු වුණා මේ දූෂණය නැති කරන්නට අපි හමුදා නිලධාරීන් විවිධ දෙපාර්තමේන්තුවල ඉහළ තනතුරු වලට පත් කළේ මූලික වශයෙන් මම මේ බලාපොරොත්තු ඇතුව ශාල අභියෝගයක් නමුත් අපි ඒක කරන්නට ඕනේ අපි ඉදිරි වසර කීපය තුල මේ රට සෞභාග්‍ය සඳහා ගෙන යාමට මට සියලු දෙනාගේම සහයෝගය බලාපොරොත්තු වෙනවා. අද ලෝකයේම හමුදාවන් යුද්ධ කරන්නට පමණක් නෙවෙයි ජාතිය ගොඩනැගීමේ කටයුතුවල සෑම හමුදාවක්ම යෙදিলা තිබෙනවා. ඔබ ඒ වෙනුවෙන් විශාල වැඩ කොටසක් කරනවා. ඒ ඉදිරියටත් ඔබ කලයි කියලා මම බලාපොරොත්තු වෙනවා. Afterwards, the president paid floral tribute to the founder of the Gajaba Regiment, late Major Vijaya Vimalaratna. He also inaugurated the new administrative building and the ground of the regimental headquarters. Further, the head of state also laid the foundation stone for the Gajaba Regiment's sport complex. Army Commander General Shavendra Silva presented a memento to mark President Gotabaya's visit to the Gajaba Regiment headquarters. The head of staff also planted a sapling to mark his visit. Fair and lovely wala aluth nama then glow and lovely. Fair and lovely then glow and lovely.